වාසනාවන්ත ප්‍රදේශවාසී සැදැහැවතුනි, සැම සිත් දම්සරයෙන් නිවී සැනහේවා. සුමధుර කාව්‍යමය ධර්ම දේශනාව හෙට රාත්‍රී 7ට කුරුකුමුල්ල ශ්‍රී සුභද්‍රාරාම විහාරස්ථානයේදී දේශකයාණන් වහන්සේ වාදුව කන්ද උඩවත්ත කුමාරදුව ප්‍රියදර්ශනාරාම විහාරාධිකාරී කළුතර තිස්ස ජාතික පාසලෙහි ආචාර්ය ශාස්ත්‍රවේදී කාව්‍ය ශ්‍රී නෙළුම්දණ්ඩේ පඤ්ඤාධීර ස්වාමීන් වහන්සේ. හෙට රාත්‍රී 7ට පැවැත්වෙන සුමధుර කාව්‍යමය ධර්ම දේශනාව ශ්‍රවණය කරලීම සඳහා ඔබත් කුරුපුමුල්ල ශ්‍රී සුභද්‍රාරාම විහාරස්ථානයට එක්වන්න. ඔබ සැමට සම්මා සම්බුදු සරණයි.